ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ චැනල් එකට. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා ෆ්‍රෙන්ඩ්ස්, පොඩි වැඩ වගේක් තිබ්බ නිසා. ඉතින් ඔන්න අද මං ගෙනාවේ මම කලින් ගෙනාවා ඔයාලට මතක ඇති වීව් ෆෝසට් කියලා සයිට් එක. ඒක විත්ඩ්‍රෝල් වීඩියෝ එකක්. ඉතින් ලයිව් විත්ඩ්‍රෝල් එකක් දාලා පෙන්නනවා. මම මේක ඇත්තටම හරියටම වැඩ කරේ ෆ්‍රෙන්ඩ්ස් දවසක් වැඩ කරලා තමයි මම මේ බැලන්ස් එක හොයාගත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ බැලන්ස් එක මෙතන තියෙනවා. මම මේ දැන් ඉන්නේ ඩෑෂ්බෝඩ් එකේ ඩිපොසිට් බැලන්ස් එක 0 තියෙන. ඒ කියන්නේ මං කීයක්වත් ඩිපොසිට් කරලා නෑ. ඉතින් මෙහෙම තමයි ෆ්‍රෙන්ඩ්ස් සයිට් එකේ ඉන්ටර්ෆේස් එක පේන්නේ. ඉතින් මම මේක රෙජිස්ටර් වෙන වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් රෙජිස්ටර් වෙන ලින්ක් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. මම මේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් දාලා තියන්නම් මගේ බ්ලොග් එකේ ලින්ක් එක, බ්ලොග් එකේ මේ වීඩියෝ එකේ තම්බ්නේල් එක යටින් මම දාලා තියෙනවා වීව් ෆෝසට් එකේ ලින්ක් එක. ඒකෙන් ගිහිල්ලා ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. කලින් ලින්ක් එක ෆ්‍රෙන්ඩ්ස්, මගේ WhatsApp account එක බෑන්ඩ් වුණ නිසා මගේ WhatsApp channel එකට link දාන්න බැරි වුණා මට. අලුත් එක හදපු ගමන් මම ඔයාලව ඒක ගැන දැනුවත් කරන්නම්. ඉතින් මම මේකේ කලින් වීඩියෝ එක earn කරන හැටි කියලා දීලා තියෙනවා. ඉතින් ඒක බලන්න ඔයාලා earn කරන්න. ඊට පස්සේ මම දැන් යනවා මෙතන withdrawal කියන එකට. මම දැන් live withdrawal එකක් දාන්න හදන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මෙතන තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි ගොඩක්, Bitcoin, Litecoin, TRX, Solar, Dogecoin, USDT තියෙනවා, Ton තියෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මේවා ගන්න හැකි අපිට Faucet Pay wallet එකට ගන්න හැකි. ඉතින් Faucet Pay wallet එක හදන හැටි මං කියලා දීලා තියෙනවා කලින් වීඩියෝ එක. ඒකත් බලන්න ඔයාලට. ඒකත් මම දාලා තියෙන්නම් ඩිස්ක්‍රිප්ෂන් එක යටින්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ තියෙන Faucet Pay wallet එකට අපිට මේකෙන් withdrawal ගන්න හැකි මේ විදිහට. Faucet Pay wallet එකේ email එක මෙතනින් ටයිප් කරන්න ඕන ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මෙතනින් ටයිප් කරලා ඉවරලා මෙතනින් ඔයාලගේ amount එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් ෆ්‍රෙන්ඩ්ස් withdrawal එකක් දාගන්න. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕනේ, මෙතන මේ ඩිරෙක්ට් withdrawal කියන එක සිලෙක්ට් කරාට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පුළුවන් ඔයාලගේ Binance එකේ තියෙන Dogecoin wallet address එකට නැත්නම් Litecoin නැත්නම් BNB address එකට ඔයාලගේ ළඟ තියෙන සල්ලි ටික ගන්න. ඉතින් මේකෙදි ඔයාලට ෆී එකක් කැපෙනවා. Faucet Pay එකට ගද්දි ෆී එකක් කැපෙන්නේ නෑ. මං Faucet Pay එකට ගන්නේ මොකද මං මේ සල්ලි ඔක්කොම දාන්නේ 1xBet එකට. ඒක නිසා තමයි ෆ්‍රෙන්ඩ්ස් මං මේ සයිට් එකේ ඒවා Faucet Pay එකට ගන්නෙ. Binance එකට ගත්තාම ෆී එකක් කැපෙනවනේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා Binance එකට ගන්න නම් ඩිරෙක්ට් ගන්න. මේ තියෙන මෙතන මිනිමම් විත්ඩ්‍රෝවල් ඇමවුන්ට් දාලා තියෙනවා මෙයාලා. ඔයාලට ගන්න පුළුවන්. මේ පේනවා ඇති Doge වල නම් මෙච්චරයි, Litecoin වල නම් මෙච්චරයි, BNB වල නම් මෙච්චරයි. ඉතින් ඔයාලට ගන්න තියෙන ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා ඩිරෙක්ට් ගන්න ඕන. මෙතන ඔයාලා ගන්න කොයින් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඉවරලා මෙතන ඔයාලට පේනවා දැන් මෙතන ඇමවුන්ට් එකක් දාලා තියෙනවා. ටෝකන් 30,000ක් ඕනේ මිනිමම් ගන්න. හරිද? අරගෙන මෙතන මේ ඇඩ්‍රස් කියන තැනට ඔයාලගේ වොලට් ඇඩ්‍රස් එක දෙන්න Litecoin වල. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මම දැන් ගන්න යන්නේ Binance වලට නෙමෙයි. ඒක නිසා මම ඉතින් Binance select කරන්නේ නෑ. මම මෙතන ගන්නේ USDT වලට Faucet Pay එකට. ඉතින් මගේ email address එක මෙතන ගහලා තියෙනවා මම. amount එක දීලා තියෙනවා. මම දැන් withdrawal එක දාන්නේ නෑ. මෙතන මම captcha එක fill කරගන්නවා. withdrawal කියන එක දානවා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න මගේ withdrawal එක ගියා. ඔයාලට පේනවා ඇති මම withdrawal දෙකක් දාලා තියෙනවා. මම මේක වැඩි වැඩ කරලා නෑ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් දෙකම ඇප්‍රූව්ඩ් වෙලා තියෙනවා. දාපු ගමන් ඇප්‍රූව්ඩ් වෙලා තියෙනවා. එකක් 16,000 ගානක පොයින්ට් අරන් තියෙනවා. අනික 10,000 ගානයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔන්න ඔහොම තමයි මේක සල්ලි හොයන්න හැකි. මේක සල්ලි හොයන්න හැකි ෆ්‍රෙන්ඩ්ස්. මම ළඟදිම කියනවා මේකෙන් සල්ලි හොයලා Binance එකට withdrawal එකක් දාන වීඩියෝ එකක් ෆ්‍රෙන්ඩ්ස් අරන් එනවා මම ළඟදිම. 1xBet එකට සල්ලි ඩිපොසිට් කරන හැටි අරන් එනවා ෆ්‍රෙන්ඩ්ස්. ඒක නිසා channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් දැනුවත් කරන්න තියෙනවා. channel එකේ නමයි ලෝගෝ එක වෙනස් කරා ෆ්‍රෙන්ඩ්ස්. දැන් Asian Empire නෙමෙයි channel එක SLE Tech කියලා වෙනස් කරලා තියෙන ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේක යටින් මගේ බ්ලොග් එක දාලා තියන්නම්. බ්ලොග් එකට ගිහිල්ලා ඉවරලා ඔයාලට මේ සයිට් එකේ ලින්ක් එක ගන්න හැකි. ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියන්නම්. කලින් වීඩියෝ දෙක ඒ දෙක බලලා ඉවරලා ඇකවුන්ට් එක හදන් ඔයාලත් මේ විදිහට සල්ලි හොයලා විත්ඩ්‍රෝල් එකක් ගන්න. අදට ගිහිල්ලා එන්නම් ෆ්‍රෙන්ඩ්ස්.